අද අපි බලමු AI වලින් කතා කරන වීඩියෝවක් හදාගන්න විදිහ. අපි යමු වීඩියෝ එකට. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මුලින්ම ඔයාලා ඉන්ටර්නෙට් යන බ්‍රවුසර් එකක් ඕපන් කරලා සර්ච් කරගන්න ඕනේ Google Flow කියලා. සර්ච් කරාම එන පළවෙනි රිසල්ට් එකට යන්න. ඒකට ගියහම මෙහෙම තමා ඕපන් වෙන්නේ. සමහර විට කලින් ඔයාලා මේක පාවිච්චි කරලත් ඇති. හරි. ඊට පස්සේ අපි යන්න ඕනේ Create with Flow කියන එකට. ඒකට ගියහම මෙහෙම තමා බලා ගන්න වෙන්නේ. ඔයා ෆ්ලෝ එකට මුලින්ම යන කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ ටික් දෙක දාගන්න ඕනේ. දැම්මට පස්සේ next දෙන්න. next කරාට පස්සේ එයාලගේ ප්‍රයිවසි පොලිසි එකක් තියෙනවා. ඒක පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා කන්ටිනියු කරන්න. දැන් new project වලට යන්න. මෙහෙම තමා අපි වීඩියෝ එක හදන්න යන ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මං මේ ප්‍රොම්ප්ට් එක දෙන තැනට ඔයාලත් ඔයාලගේ ප්‍රොම්ප්ට් එක පේස්ට් කරගන්න. මම දෙන ප්‍රොම්ප්ට් එක ස්ක්‍රීන් එකේ දාලා තියන්නම්. ඔයාලට මේ වගේ ප්‍රොම්ප්ට් chat GPT එකෙනුත් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපි text to video කියන එක දාගන්න ඕන. මෙතන අනිවාර්යෙන් Veo 3.1 fast දාගන්න ඕනේ. ඊට පස්සේ මං මේ පෙන්නන තැනට ගිහිල්ලා ඇස්පෙක්ට් රේෂියෝ එක ඔයාලා කැමති සයිස් එකකට මාරු කරගන්න පුළුවන්. මං ලෑන්ඩ්ස්කේප් සිලෙක්ට් කරගන්නවා. ඒ ටික දුන්නට පස්සේ සබ්මිට් කරන්න තියෙන්නේ. වීඩියෝ එක ජෙනරේට් වෙන්න තත්පර කීපයක් යනවා. හරි. දැන් වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවරයි. මෙන්න මේ විදියට තමා වීඩියෝ එක තියෙන්නේ. ඔයාලටත් මං මේ කියපු ස්ටෙප් වලට අලුත්ම වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. මේ දවස්වල ගොඩක් වැස්ස නේද? ඔව් මචං. එපා වෙලා තියෙන්නේ. දැන් බලමු මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිය. වීඩියෝ එකේ උඩ තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එකෙන් ඔයාලට කැමති ෆෝමැට් එකකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. ඔයාලත් මේ ක්‍රමේ try කරලා බලන්න. තව දෙයක් කියන්න ඕනේ, අපිට මෙයාලා ෆ්‍රී වීඩියෝ හදන්න ක්‍රෙඩිට් ගණනක් දෙනවා. ඒක ඉවර වුණාම අපිට වීඩියෝ හදන්න බෑ. අපිට තව වීඩියෝ හදන්න නම් ඇකවුන්ට් එකක සබ්ස්ක්‍රිප්ෂන් එකක් බයි කරන්න වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.